ආයිබෝන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් රසට ඉන්දියාප්ප හදා ගන්න පුළුවන් තවත් එක ක්‍රමයක් ගැන. ඇත්තටම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම ගොඩක් ලේසියෙන් අපිට හදා ගන්නත් පුළුවන්. අපි එහෙනම් බලමු කඩින් ගෙනා වගේ රසට ලස්සනට ලේසියෙන්ම මේ ඉන්දියාප්ප කොත්තු එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට ඉන්දියාප්ප ටිකක් ලෑස්ති කර ගන්නවා. ඊට අමතරව කපාගත්ත කැරට් සහ ලීක්ස්, ඒ වගේම ලුකු ලූණු, ඉඟුරු සුදු ලූණු සහ කරපිංච ලෑස්ති කර ගන්නවා. ඊට අමතරව බිත්තර, ඒ වගේම කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කර ගන්නවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට තෙල් ටිකක් රත් කරගෙන අපි කපාගත්ත ඉඟුරු සුදු ලූණු සහ කරපිංච මේකට එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳ සුවඳක් එනකන් මේ ටික හොඳින් රත් කරගන්න ඕන. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. හොඳ සුවඳක් එනකන් විනාඩියක් විතර මේ ටික බෙදගත්තන් පස්සේ මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් බිත්තර දාගන්න පුළුවන්. බිත්තර දාගන්න පුළුවන් කියන්නේ බිත්තර කඩලා මේකට දාගන්න පුළුවන්. බිත්තරෙත් එකතු කරගත්තන් පස්සේ ඒකත් විනාඩියක් විතර හොඳින් බෙද ගන්න ඕන. ඊට පස්සේ මම මේ විදියට කපාගත්ත ලොකු ලෝණ එකතු කරගන්නවා. ඊට අමතරව කපාගත්ත ලීක්ස් දණ්ඩක් සහ කැරට් එකතු කරගන්නවා. ඊට පස්සේ කැරට් ටික සාමාන්‍ය ප්‍රමාණයට තැම්බෙනකන් විනාඩියක් විතර සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් රත් කරගන්න. මම ඔයාලට රෙසිපි එක දීලා තියෙන්නේ ඉන්දියාප්ප 25කට. කැරට් ටික සාමාන්‍ය ප්‍රමාණයකට තැම්බුනන් පස්සේ මම මේකට කපාගත්ත ලීක්ස් එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් මේකට ගෝවක් දාගන්න පුළුවන්. ලීක්ස් දාගත්තන් පස්සේ තව තප්පර 30ක් විතර මේක හොඳින් කලවම් කරගන්න. ඒ විදිහට ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු ටික, ඊට අමතරව රසවන ලුණු එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් මේ විදිහට සෝයා සෝස් ටිකක් දාගන්න. ඊට පස්සේ මේ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්න ඕන. අනිවාර්යයෙන්ම මේකට හොඳින් ඉඟුරු සුදු ලුණු එකතු කරගන්න යාළුවනේ. එහෙම එකතු කරගත්තොත් අපේ කොත්තුව ගොඩක් රසට හදාගන්න පුළුවන්. දැන් මම මේකට පොඩි කෑලි වලට කඩාගත්ත ඉන්දියාප්ප ටික එකතු කරගන්නවා. ඉන්දියාප්පයක් කඩාගනිද්දී ඒක ඉන්දියාප්පයක් කෑලි 4කට 5කට කඩාගත්තම ඇති. මොකද මේක අපි හදලා ඉවරනකොට කොහොමත් කෑලි වලට කැඩිලා තියෙන්නේ. ඉන්දියාප්ප ටික දාගත්තන් පස්සේ මම මේ විදියට මේකට චිකන් හොදේ චිකන් කෑලි එකතු කරගන්නවා. චිකන් දාගන්නකොට මේ විදිහට පොඩි කෑලි වලට කඩාගෙන දාගන්න. ඒ වගේම තමයි චිකන් නැතුව චිකන් හොදි හදාගන්න වීඩියෝ එකක් මම channel එකට දාලා තියෙනවා. මේ දවස්වල චිකන් ගණන් නිසා ඔයාලට කැමති නම් ඒ චිකන් කරිය හදාගෙන මේකට එකතු කරගන්න පුළුවන්. ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් වීඩියෝ එකේ link එක පල්ලෙන් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන්. ඇත්තටම ඉතින් මේ දවස්වල කඩින් ෆ්‍රයිඩ් රයිස් එකක් කොත්තුවක් කනවා කියන්නේ එයා සාමාන්‍ය මිනිස්සෙක් වෙන්න බෑ. ඉන්දියාප්ප එක්ක චිකන් කරිය එකතු කරගත්තන් පස්සේ සාමාන්‍ය ගින්දරේ මේ පේන විදිහට මේක හොඳින් කලවම් කරගන්න ඕන. ඒ වගේම තමයි ඉන්දියාප්ප එක තඹ ගන්නකොට චුට්ටක්වත් අමු නොවෙන්න මේක තඹ ගන්න ඕන. එහෙම වුණොත් තමයි අපේ කොත්තුව ගොඩක් රසට හදාගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට විනාඩි 3ක් විතර මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම ඉන්දියාප්ප කොත්තු එක ලිපින් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි කඩේටත් වඩා රසට, හැබැයි ඊට වඩා ලාභයට හදාගත්ත අපේ රසම රස ඉන්දියාප්ප කොත්තු එක. ඇත්තටම යාළුවනේ කියලා වැඩක් නැහැ. සුපිරම රසයක් තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් ලේසියෙන් හදාගන්නත් පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් හදලා බලන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ආතල් කිචන් channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් එනගෙනම යන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි, දෙපීටයි මං ගියා.